ජීවිතය කියන්නේ ප්‍රශ්න කම්කටොලු මැද ගලාගෙන යන එකක්. ඕනම කෙනෙකුට ජීවිතේ නරක කාල එනවා. හැම කෙනෙකුටම එනවා. ඒ කාලෙට අපි කරන්න ඕනේ එන ප්‍රශ්න හොඳින් අපි අවබෝධ කරගන්න එක. ඒකෙන් තමයි අපේ ජීවිතේ තීරණය වෙන්නේ. අපි ඉස්සරහට මොකද්ද කරන්න කියන එක අපි ඒ වෙලේ තමයි කල්පනා කරන්න පටන් ගන්නෙ. ඕනම කෙනෙක්ට ජීවිතේ වරදින අවස්ථා ගොඩාක් තියෙනවා. ඒ වුණාට යම් තැනකදී යම් එක් තීරණයක් හින්දා මනුස්සයෙකුගේ ජීවිතේ හරියන්න පුළුවන්. එහෙම අත්දැකීම් මටත් තියෙනවා. මේ වීඩියෝ එක අහන ඔයාටත් එහෙම අත්දැකීම් තියෙන්න පුළුවන්. සමහර නොගැලපෙන සම්බන්ධකම් හින්දා හිත වැටිච්ච වාර අනන්තවත් තියෙන්න පුළුවන්. නොගැලපෙන මිනිස්සු සමාජයේදී අපිට ආශ්‍රය වෙනවනේ. ඒගොල්ලෝ නිසා අපිට ඇතිවෙච්ච ප්‍රශ්න නිසා හිත කලකිරීම නිසා සෑහෙන්න හිත වැටිලා ඇති. මිනිස්සුන්ගේ කතන්දර අහලා එහෙම ජීවිතේට එන මොනම ප්‍රශ්නයක් නිසාවත් තමන්ගේ හීන අතාරින්න එපා. මිනිස්සු මොනවා කිව්වත් මොන මොන ප්‍රශ්න වලට අපිට මුහුණ දෙන්න සිද්ධ වුණත් හීන අතාරින්න එපා. ඉස්සරහටම යන්න ලස්සන දවස් එනවා..